ඉතින් ගොඩක් කට්ටිය මගේ මෙන්න මේ දේ අහපු හින්දා මං හිතුවා වීඩියෝ එකෙන් මොකද්ද මේ ස්ටේටස් එක මොකද්ද මේක සීන් කරාම වෙන්නේ මෙන්න මේකයි අපේ ෆෝන් එකට WhatsApp එකෙන් එවලා තියන්නේ කියලා මම ඉක්මනට කරන්න විනාඩියක් වගේ වීඩියෝ එකයි සාමාන්‍යයෙන්. ඒත් වගේ WhatsApp app එකට ගිහිල්ලා බලන්න වගේ WhatsApp app එක ඕපන් කරාට පස්සේ මෙන්න මේ වගේ වැටේ. මේ විදිහට මම මගේ WhatsApp app එක ඕපන් කරගන්න. මේ විදිහට ඔයාලට පේනවා WhatsApp app එක ඕපන් කරලා ඔයා යන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ ස්ටේටස් වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් WhatsApp එකෙන් එවලා තියෙනවා ඔයාලට ස්ටේටස් තුනක්. මෙන්න මේ ස්ටේටස් තුන මොකද්ද මේක සීන් කරාම මොකද්ද වෙන්නේ කියලා කියන්න. මොනේ WhatsApp ස්ටේටස් එක සීන් කරා කියලා කිසිම දෙයක් වෙන්නේ නැහැ. මෙන්න මේක WhatsApp එකෙන් එවලා තියෙන දැන් ගොඩක් කටකතා ගියා ගොඩක් YouTube channel එකකින් WhatsApp එකට බැන්න WhatsApp අයින් කරන්න Telegram දාගන්න එක ඒවා දාගන්න කියලා. ඉතින් මෙන්න මේක වැරද්දයක් කියලා පෙන්නන ඒ වගේ මෙන්න WhatsApp එකෙන් ඔයාගේ ෆොටෝ වීඩියෝ මෙන්න වගේ පෞද්ගලික කිසිම දෙයක් ගන්නෙ නැහැ කියලා පෙන්නන්න තමයි මෙන්න මේ WhatsApp ස්ටේටස් එක වාට එවලා තියෙන්නේ. මේ අපි WhatsApp ස්ටේටස් එක ඕපන් කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. මේකවල කිව්ව දෙන්නේ මේ ස්ටේටස් එක එවන්න. කියන්නේ අපි යවන මැසේජ් ෆොටෝ වීඩියෝ මෙන්න මේවා ගන්නවා කියලා ගොඩක් කට්ටිය කිව්වනේ. මෙන්න මේ අප්ඩේට් එක ගැන ඔයාව දැනුවත් කරන්න. ඇත්තට මෙන්න මේකේ මොකද්ද වෙන්නේ කියලා කියන්න තමයි මෙන්න මේ WhatsApp ස්ටේටස් එක එවලා තියෙන්නේ කියලා මේකවල මුලින්ම කියනවා. ඊට පස්සේ මේකවල දෙවෙනියට කියනවා. ඊට පස්සේ මේකවල කියනවා අපේ ප්‍රයිවසි එකට හානි වෙන කිසිම දෙයක් මේකවල WhatsApp එකෙන් කරන්නේ නැහැලු. ඒ කියන්නේ අපි පෞද්ගලික දේවල් කිසිම දෙයක් ගන්න නැහැ කියලා කියනවා. ඊට පස්සේ කියනවා WhatsApp එකට කිසිම දෙයක් ගන්න බැලු වගේ private දේවල් personal දේවල් කිසිම දෙයක් ගන්න නැහැලු. මොකද end to end encrypted හින්දා. ඒ කියන්නේ අපි යවන message එක හිතන්න ඔයාගේ යාළුවෙක්ට ඔයා message එකක් කරනවා කියලා ඔයාගේ යාළුවට විතරයි message එක බලන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා යාළුවට යවන අතරතුර මැදින් කිසිම කෙනෙක්ට ගන්න බෑ WhatsApp එකකටවත් ඔයාගේ message photo video කිසිම දෙයක් බලන්න බෑ කියලා තමයි කියන්නේ. දැන් ඔයා හිතන්නේ මොකක්ද එහෙනම් WhatsApp එකෙන් අපෙන් ගන්න දෙය කියලා. ඉතින් ඒ කියන්නේ මම වීඩියෝ එකක් දැම්ම උඩින් වැටේ දැන් කාඩ් එකක්. ඔයාලට පුළුවන් මේ කාඩ් එක ඔබලා බලන්න. ඇත්තටම WhatsApp එක අපේ ෆෝන් එකෙන් ගන්න දේවල් මොනවද කියලා ඔයාලට පුළුවන් මේ කාඩ් එක ඔබලා බලන්න. ඉතින් ගොඩක් කට්ටිය WhatsApp අයින් කරනවා කියන්නේ ඉතින් WhatsApp එකෙන් මෙන්න මේ විදිහට ස්ටේටස් එකකින් දැනුවත් කරනවා. ඔයාගේ කිසිම privacy දෙයක්, ඔයාගේ personal දෙයක් privacy එකට හානි වෙන දෙයක් ඒගොල්ලෝ කරන්නේ නැහැ කියලා. ඔයාගේ දන්නේ නැති යාළුවෙක්ට බලන්න අනිවාර්යයෙන් මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thank you වීඩියෝ එක බලුවට.